සර්වඥතා ඥානය. පටිසම්භිදා මග්ගයේ සෝලස පඤ්ඤා නිද්දේශයේ තථාගතයන් වහන්සේගේ සර්වඥතා ඥානය මෙසේ විස්තර කර ඇත්තේය. නත්ති තස්ස භගවතෝ අඤ්ඤතං අදිට්ඨං අවිදිතං අසච්චි කතං අලු අපස්සිතං පඤ්ඤාය අතීත අනාගත පච්චුප්පන්නං උපාදාය සබ්බේ ධම්මා සබ්බාකාරේන බුද්දස්ස භගවතෝ ඥානමුකේ අපාතං ආගච්ඡanti යං කිංචි නෙය්‍ය නාම අත්ති තං සබ්බං ජානිතබ්බං අත්තතෝ වා පරත්තෝ වා උභයත්තෝ වා දිට්ඨ ධම්මිකෝ වා අත්තෝ සම්පරායිකෝ වා අත්තෝ උත්තානෝ වා අත්තෝ ගම්බීරෝ වා අත්තෝ ගුල්හෝ වා අත්තෝ පටිච්චන්නෝ වා අත්තෝ නෙය්‍යෝ වා අත්තෝ නීතෝ වා අත්තෝ අනවජ්ජෝ වා අත්තෝ නික්ඛිලේසිකෝ වා අත්තෝ වෝදානෝ වා අත්තෝ පරාමත්තෝ වා අත්තෝ සබ්බන්තං අන්තෝ බුද්ධ ඥානේ පරිවත්තති. තේරුම ඒ භාග්‍යවතුන් වහන්සේ විසින් නොදන්නා ලද්දක් නොදක්නා ලද්දක් ඥානයෙන් නොපමිනෙන ලද්දක් ප්‍රත්‍යක්ෂ නොකරන ලද්දක් ඥානයෙන් ස්පර්ශ නොකරන ලද්දක් නැත. අතීත වූද අනාගත වූද වර්තමාන වූද සකල ධර්මයෝ සර්වාකාරයෙන් භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ඥානමුකෙහි පෙනී සිටින්නාහ. නෙය්‍ය නම් වූ යම් කිසිවක් ඇතිනම් ඒ දත යුතු සියල්ල ආත්මාර්ථය හෝ වේවා පරාර්ථය හෝ වේවා උභයාර්ථය හෝ වේවා දෘෂ්ට ධර්මිකාර්ථය හෝ වේවා සම්පරායිකාර්ථය හෝ වේවා නොගබුරු අර්ථය හෝ වේවා ගාම්භීර අර්ථය හෝ වේවා ගුඨාර්ථය හෝ වේවා ප්‍රච්ඡන්න ආර්ථය හෝ වේවා නෙය්‍ය ආර්ථය හෝ වේවා නීතාර්ථය හෝ වේවා අනවර්ථය හෝ වේවා නික්ලේශ අර්ථය හෝ වේවා ව්‍යාවදනාර්ථය හෝ වේවා නිර්වාණ සංඛ්‍යාත පරමාර්ථය හෝ වේවා ඒ සියල්ල බුද්ධ ඥානය තුල පරිවර්තනය වෙයි. සබ්බං කාය කම්මං බුද්දස්ස භගවතෝ ඥානු පරිවත්තති සබ්බං වචී කම්මං බුද්දස්ස භගවතෝ ඥානානු පරිවත්තති සබ්බං මනෝ කම්මං බුද්දස්ස භගවතෝ ඥානානු පරිවත්තති. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ කාය කර්ම සියල්ල ඥානය අනුව පවතී. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ වාක් කර්ම සියල්ල ඥානය අනුව පවතී. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ මනෝ කර්ම සියල්ල ඥානය අනුව පවතී. අතීතේ බුද්දස්ස භගවතෝ අප්පටිහතං ඥානං අනාගතේ බුද්දස්ස භගවතෝ අප්පටිහතං ඥානං පච්චුප්පන්නේ බුද්දස්ස භගවතෝ අප්පටිහත ඥානං. භාග්‍යවත් බුදුරදුන්ගේ ඥානය අතීතයේහි සැපීමක් නැත. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ඥානය අනාගතයේ හැපීමක් නැත. භාග්‍යවත් බුදුරජාණන් වහන්සේගේ ඥානය වර්තමානයේහි හැපීමක් නැත. යාවතකං නෙය්‍ය තාවතකං ඥානං ඥාන පරියත්තිකං නෙය්‍යං නෙය්‍ය පරියත්තිකං ඥානං නෙය්‍යං අතික්කමිත්වා ඥානං නප්පතිවත්තති. ඥානං අතික්කමිත්වා නෙය්‍යපතෝ නත්ති අඤ්ඤමඤ්ඤ පරියත්තට්ඨා ඊනෝ තේ ධම්මා යතා ද්වින්නං සමුග්ග පටලානං සම්මා පුසිතානං හෙට්ටමං නාතිවත්තති. අඤ්ඤමඤ්ඤ පරියත්තාට්ඨා ඊනෝ ඒවමෙව බුද්දස්ස භගවතෝ නෙය්‍යංච ඥානංච අඤ්ඤමඤ්ඤ පරියත්තට්ඨා ඊනෝ
යාවතකං නෙය්‍ය තාවතකං ඥාන යාවතකං ඥාන තාවතකං නෙය්‍ය නෙය්‍ය පරියත්තිකං ඥානං ඥාන පරියත්තිකං නෙය්‍ය නෙය්‍ය අතික්කමිත්වා ඥානං නප්පතිවත්තති ඥාන අතික්කමිත්වා නෙය්‍ය පතෝ නත්ති අඤ්ඤමඤ්ඤ පරියත්තට්ඨායිනෝ තේ තම්මා සබ්බේසු ධම්මේසු බුද්දස්ස භගවතෝ ඥානං පවත්තති. ඤෙය්‍ය යම් පමණ නම් ඥානයේද එපමණ වේ. ඤෙය්‍යද ඥානයේද හිමි කොට ඇත්තේය. ඥානයේද ඤෙය්‍යද හිමි කොට ඇත්තේය. ඤෙය්‍ය ඉක්මවා ඥානය නොපවතී. ඥානය ඉක්මවා ඤෙය්‍ය පතය නැත. ඒ ධර්මය ඔවුනෝන් පරියන්ත කොට සිටින්නාහ. කටවල් මැනවින් හේතු වන සේප්පුවක් වැසූ කල්හි යම්සේ උඩුපියන යටිපියන ඉක්මවා නොසිටීද යටිපියන උඩුපියන ඉක්මවා නොසිටීද යම්සේ ඒ දෙක ඔවුනෝන් කෙලවර කොට ඇත්තේ වේද එමෙන් භාග්‍යවත් බුදුරදුන්ගේ ඥානය හා ඤෙය්‍ය ඔවුනෝන් කෙලවර කොට ඇත්තේය. යම් පමණ ඥානය වේද ඥානයේද එපමණ වේ. යම් පමණ ඤෙය්‍ය වේද ඥානයේද එපමණ වේ. ඥානය යම් පමණද ඤෙය්‍යද එපමණය. ඥානය ඤෙය්‍යය කෙලවර කොට ඇත්තේය. ඤෙය්‍ය ඥානය කෙලවර කොට ඇත්තේය. ඤෙය්‍ය ඉක්මවා ඥානය නොපවතී. ඥානය ඉක්මවා ඤෙය්‍ය පතය නැත. ඒ ධර්මයෝ දෙදෙන ඔවුනෝන් කෙලවර කොට සිටින්නෝය. භාග්‍යවත් බුදුරදුන්ගේ ඥානය සකල ධර්මයන්හි පවතින්නේය. මෙය පටිසම්භිදා මග්ගයේ 16 පඤ්ඤා නිද්දේශයේ තථාගතයන් වහන්සේගේ සර්වඥතා ඥානය විස්තර කර ඇති ආකාරයයි. සර්වඥතා ඥානය සකල ධර්ම විශේෂෙහි කිසි තැනක පැකිලීමක් ගැටීමක් ආවරණයක් නැතිව ගමන් කරන බැවින් එයට අනාවරණ ඥානය යයිද කියනු ලැබේ. සර්වඥතා ඥානය ඇති බැවින් බුදුරදුන්ට සියල්ල නිරතුරුව පෙනෙමින් පවතින්නේද නොවේ. ඒ ඥානය ඇති කල්හි නොදත හැකි නොදකිය හැකි දෙයක්ද නැත. ආවර්ජනා කරන කල්හි සියල්ල ඊතා පිරිසිදු ලෙස ඒ ඥානයට පෙනෙන්නේය. එය ලෞතුරා බුදුනට පමණක් ඇති අන් කිසිවෙකුට නැති විශේෂ ඥානයකි. එහි තතු සෙස්සන් විසින් නොදකිය හැකිය. ඒ ඥානයේ හැටි කෙසේද? එක් පුද්ගලයෙකුට පමණක් එබඳු ඥානයක් ඇතිවිය හැකිද? බුදුරදුන් මේ ඥානයෙන් එක විටම සියල්ල දුටුවේද? එකිනෙක වෙන්වෙන් වශයෙන් බලා දැන සර්වඥ වූයේද? යනාදීන් සාමාන්‍ය දනයා විසින් නොසිතිය යුතුය. ඒ සිතීම අනර්ථකරය. එබැවින් තථාගතයන් වහන්සේ විසින් අංගුත්තර චතුක්ක නිපාතයේ 238 බුද්ධානං භික්කවේ බුද්ධ විසයෝ අචින්තයෝ න චිත්ති දබ්බා යං චිත්තේනතෝ උම්මා දස්ස විගාතස්ස භාගී අස්ස යනු වදාරන ලදී. එහි තේරුම මහණෙනි බුදුන්ගේ බුද්ධ විෂය නොසිතිය යුතුය. එය සිතන්නේ නම් උමතු බවටත් වෙහෙසටත් පත්වන්නේය. යනු එහි තේරුමයි. දස බල ඥානය. දසකෝ පනිමානි සාරිපුත්ත තථාගතස්ස තථාගත බලානි යේහි බලේහි සමන්නාගතෝ තථාගතෝ ආසබං ඨානං පටිජානාති පාරිසාසු සීහනාදං නදති බ්‍රහ්මචක්කං පවත්තේති. මෙසේ මහා සීහනාද සූත්‍රයේහි වදාරා ඇති පරිදි තථාගතයන් වහන්සේ හට සෙස්සන්ට නැති ඥාන බල 10ක් ඇත්තේය. ඒ බලයන්ගෙන් යුක්ත වන බැවින් තථාගතයන් වහන්සේ ලෝකේහි උත්තම ස්ථානයට පැමිණ සිටිනසේක. ක්ෂත්‍රීය පිරිස, බ්‍රාහ්මණ පිරිස, ග්‍රහපති පිරිස, ශ්‍රමණ පිරිස, චාතුර් මහරජික තාවතින්ස පිරිස, මාර පිරිස, බ්‍රහ්ම පිරිස යන 8 පිරිසෙහි අභීත සිංහනාද පවත්වනසේක.
බ්‍රහ්ම චක්‍ර නම් වූ උත්තම ධර්ම චක්‍රය පවත්වනසේක. පළමුවන තථාගත බලය. ස්ථාන අස්ථාන දන්නා නුවණ. මහා නිසීහනාද සුත්තෙන් ඉද සාරිපුත්ත තථාගතෝ ඨානංච ඨානතෝ අට්ඨානංච අට්ඨානතෝ යථා භූතං පජානාති. යම්පි සාරිපුත්ත තථාගතෝ ඨානංච ඨානතෝ අට්ඨානංච අට්ඨානතෝ යථා භූතං පජානාති. ඉදම්පි සාරිපුත්ත තථාගතස්ස තථාගත බලං හෝති. යම් බලං ආගම්ම තථාගතෝ ආසහං ඨානං පටිජානාති. පරිසාසු සීහනාදං නදති බ්‍රහ්ම චක්කං පවත්තේති. මේ පාඨයේහි ඨාන යන වචනයෙන් දක්වන්නේ ඒ කරුණු සිදුවීමේ ඒ දෙය ඇතිවීමේ හේතුවයි. අට්ඨාන යන වචනයෙන් කියවෙන්නේ හේතු නොවන දෙයයි. තථාගතයන් වහන්සේ ඒ දේ සිදුවීමේ හේතුවද නිවැරදි ලෙස දන්නාහ. එසේම අහේතුද නිවැරදි ලෙස දන්නාහ. ඒ හේතු අහේතු දෙක ඇති සැටියටම නොවරදවා දන්නා නුවණ පළමුවන තථාගත බලයයි. ඒ බලයෙන් යුක්ත බැවින් තථාගතයන් වහන්සේ ලෝකයේහි අග්‍රස්ථානයට පැමිණ සිටින්නාහ. අටපිරිස මැද සිංහනාද පවත්වන්නාහ. බ්‍රහ්ම චක්‍රය පවත්වන්නාහ. මේ ඥාණයෙන් තථාගතයන් වහන්සේ සෝවාන් පුද්ගලයෙකු විසින් කිසි සංස්කාරයක් නිත්‍ය කියාද සුඛය කියාද ආත්මය කියාද වර්ධවා සිතා ගැනීමට කරුණක් නැති බව දන්නාසේක. පෘථග්ජනයෙකු විසින් නම් එසේ වර්ධවා සිතා ගැනීමට කරුණු ඇති බව දන්නාසේක. සෝවාන් පුද්ගලයෙකු විසින් මව පියා රහතුන් මැරීමට නපුරු සිතින් තථාගත ශරීරයේ ලේ මතු කිරීමට සංඝයා බිදවීමට කරුණක් නැති බව දන්නාසේක. පෘථග්ජනයෙකු විසින් එසේ කිරීමට කරුණු ඇති බව දන්නාසේක. සෝවාන් පුද්ගලයෙකු විසින් භවාන්තරයේදී වුවද බුදුරදුන් හැර අන්‍යයෙකු තමා ශාස්ත්‍රූවරයන් වශයෙන් සැටියට පිළිගැනීමට කරුණක් නැති බව දන්නාසේක. පෘථග්ජනයන්ට වනාහි අන්‍යයන් තමාගේ ශාස්ත්‍රූවරයා හැටියට පිළිගැනීමට කරුණු ඇති බව දන්නාසේක. සෝවාන් පුද්ගලයෙකුට සසර අටවන වරටත් ඉපදීමට හේතුවක් නැති බවත්, එක් ලෝක ධාතුවක එක්වර ලෞතුරා බුදුවරයන් දෙනමක් පහළ වීමට හේතුවක් නැති බවත්, එක් ලෝක ධාතුවක එකවර සක්විති රජුන් දෙදෙනෙකු පහළ වීමට හේතු නැති බවත්, ස්ත්‍රීත්වයේ සිටි ලෞතුරා බුදු විය හැකිවීමට චක්‍ර රජ වීමට හැකිවීමට ශක්‍රයා වීමට හැකිවීමට මාරයා වීමට හැකිවීමට බ්‍රහ්මයා වීමට හැකිවීමට හේතුවක් නැති බවත් දන්නාසේක. කාය වාක් මනෝ දුස්චරිත යන මේවායින් ඉෂ්ට විපාක ලැබීමට කරුණක් නැති බවත්, කාය සුචරිත වාක් සුචරිත මනෝ සුචරිත යන මේවායින් අනිෂ්ට විපාක ලැබීමට කරුණක් නැති බවත් දන්නාසේක. මේ සියල්ල පිළිබඳව හේතු අහේතු දන්නාසේක. දෙවන තථාගත බලය. කාලත්‍රය වර්ති නම් වූ කර්ම සමාදානයන්ගේ විපාක දන්නා නුවණ. මහා සීහනාද සුත්තෙන් පුනච පරං සාරිපුත්ත තථාගතෝ අතීත අනාගත පච්චුප්පන්නානං කම්ම සමාදානානං ඨානසෝ හේතුසෝ විපාකං යථා භූතං පජානාති. යම්පි සාරිපුත්ත තථාගතෝ අතීත අනාගත පච්චුප්පන්නානං කම්ම සමාදානානං ඨානසෝ හේතුසෝ විපාකං යථා භූතං පජානාති. ඉදම්පි සාරිපුත්ත තථාගතස්ස තථාගත බලං යං බලං ආගම්ම තථාගතෝ ආසහං ඨානං පටිජානාති. පාරිසාසු සීහනාදං නදති බ්‍රහ්ම චක්කං පවත්තේති.
තේරුම අතීත අනාගත වර්තමාන යන කාලත්‍රයෙහි වූ කුසල අකුසල කර්මයන්ගේ විපාක තත්වාකාරයෙන් දන්නා නුවණ දෙවන තථාගත බලය බව මේ පාඨයෙන් කියවේ. කර්ම විපාක තත්වයේ ඊටාම ගැඹුරු කරුණකි. එය බුදුවරුන්ට මිස ශ්‍රාවකයන්ට අවිෂය කරුණකි. ශ්‍රාවකයන්ට දත හැක්කේ කර්ම විපාකයෙන් සුළු කොටසක් පමණකි. තම තමන්ට දත හැකි ප්‍රමාණයෙන් කර්ම විපාක තත්වය දැන ගැනීමට ශ්‍රාවකයන් විසින්ද උත්සාහ කළ යුතුය. එය සර්ව ආකාරයෙන්ම දැනගන්නට උත්සාහ කළහොත්, සිතන්නට ගියහොත්, ඉන් ශ්‍රාවකයා අමාරුවට පත්වෙනවා මිස ඔහුට අන් පලක් නොලැබේ. එහෙයින් අංගුත්තර නිකාය 288න් කම්ම විපාකෝ භික්කවේ අචින්තයෝන චින්තබ්බෝ යං චින්තෙන්තෝ උම්මාදස්ස විගාතස්ස භාගීයස්ස යනුවෙන් මහණෙනි කර්ම විපාකය නොසිතිය යුත්තකි, නොසිතිය යුතුයි. ඒ සිතන තැනැත්තේ උමතුවටත් දුකටත් පැමිණේය යයි තථාගතයන් වහන්සේ වදාළසේක. තථාගතයන් වහන්සේගේ කර්ම විපාක ඥානය වූ දෙවන තථාගත බලය අභිධර්ම පිටකයේ විභංග ප්‍රකරණයේ ඥාන විභංගයේ මෙසේ 16 ආකාරයකින් විස්තර කර තිබේ. අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි ගති සම්පatti පතිබාල්හානි න විපච්ඡanti. ගති සම්පත්තියෙන් වළක්වනු ලැබීමෙන් විපාක දිය නොහැකිව ඇති ඇතැම් පාප කර්මයෝ ඇතහ යනු එහි තේරුමයි. ගති යනු ආත්ම භාවයට නමකි. කුසල කර්ම බලයෙන් ලබන මනුෂ්‍ය දේව බ්‍රහ්ම ආත්ම භාවයෝ ගති සම්පත්තියයි. කුසල කර්මයකින් යහපත් ආත්ම භාවයක් ලද කලෙහි බෙහෙවින් කුසල කර්මයෝ විපාක දෙති. අතීතයේ කළ බොහෝ අකුසල කර්ම ඇතියවුන්ට ඒ ආත්ම භාවයේදී ඒවා විපාක නොදෙති. ගති සම්පත්තිය ඒවා විපාක දීම වළක්වයි. අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි උපාදි සම්පatti පතිබාලහානි න විපච්ඡanti. උපදි සම්පත්තියෙන් වළක්වනු ලැබීම නිසා විපාක නොදෙන ඇතැම් පාප කර්මයෝ ඇත්තාහ යනු එහි තේරුමයි. උපදි සම්පatti යනු හොඳින් වැඩුණු අංග ප්‍රත්‍යාංග ඇති ශීත උෂ්ණ ආදියට ඔරොත්තු දෙන වැඩට ඔරොත්තු දෙන වර්ණවත් වූ දුටුවන්ට සතුට ඇති කරන සෝබන ශරීරයයි. අතීතයේ කළ බොහෝ අකුසල කර්මයන් ඇතියෙකු විසින් යම්කිසි කුසලයකින් උපදි සම්පත්තිය ලද හොත් රූප ස්වභාව නිසා ඔහුට ගිය තැන සැලකිලි ලැබේ. උපදි සම්පත්තිය ඇති තිරිසන් සතාද බොහෝ සැප ලබති. ඇතැම් තිරිසනුන් දුප්පත් ඇතැම් මිනිසුන්ටද වඩා සැප ලබන්නේ උපදි සම්පත්තිය නිසාය. උපදි සම්පත්තිය ඇති තැනැත්තා බොහෝ දෙනාට ප්‍රිය බැවින් ඔහුට බොහෝ දෙනාගෙන් සැලකිලි ලැබෙන බැවින් සාගින්නේ සිටවන පාප කර්මය ඔහු සාගින්නෙන් සිටවීමට සමත් නොවේ. හොඳ ඇඳුම් පැළඳුම් නැතිකොට කිලිටි වැරහැලි ඇඳුම් හඳවන කර්මය ඔහුට ඇඳුම් පැළඳුම් නැති කිරීමට සමත් නොවේ. වාසස්ථානයක් නැති කරන කර්මය ඔහුට වාසස්ථානයක් නැති කිරීමට සමත් නොවේ. මෙසේ උපදි සම්පත්තිය නිසා බොහෝ අතීත අකුසල කර්මයෝ තමන්ගේ විපාකය ඇති කිරීමට නොසමත් වෙති. අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි කාල සම්පatti පතිබාල්හානං න විපච්ඡanti. කාල සම්පත්තිය වළක්වනු ලැබීම නිසා තමන්ගේ විපාකය නොදන්නා වූ ඇතැම් කර්මයෝ ඇතහ යනු එහි තේරුමයි. හොඳ රජුන් ඇති
හොඳ ආණ්ඩු ඇති කලට වැසි ලැබෙන පමණට වැසි ලැබෙන කාලය කාල සම්පatti කාලයයි. සම්පatti කාලයේ කාහටත් පහසුවෙන් ජීවත් විය හැකිය. සත්වයන් සාගින්නෙන් පෙළෙන පිපාසාවෙන් පෙළෙන රෝග වලින් පෙළෙන තවත් නොයෙක් අයුරින් සත්වයන් පෙළෙන අකුසල කර්මයන්ට කාල සමාපත්තියේදී සත්වයන් පෙළීමට ඉඩ නොලැබේ. තමන්ගේ විපාක දාණයට කාල සම්පත්තිය බාධා කරන බැවින් එතමුන්ගේ බොහෝ අකුසල කර්මයෝ විපාක නොදී පවතිත්. අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි පයෝග සම්පatti පතිබාල්හානි න විපච්චති. ප්‍රයෝග සම්පත්තියෙන් බාධිත බැවින් විපාක නොදෙන්නා වූ ඇතැම් පාප කර්මයෝ ඇතහ. ප්‍රාණවදා වද ආදී අකුසල ක්‍රියාවලින් වැළකීම, සුචරිතය පිරීම, පමණට ආහාර ගැනීම, පමණට වියදම් කිරීම, ගොවිකම් අත්කම් ආදියෙහි යෙදීම, අන්‍යයන් හා හොඳින් විසීම ප්‍රයෝග සම්පත්තියයි. එහි අනික් පැත්ත ප්‍රයෝග විපත්තියයි. ඇතැමෙකුට බොහෝ අතීත පාප කර්මයන් ඇතද එයින් බොහෝවක් ප්‍රයෝග සම්පත්තිය නිසා සිටිනා කල්හි විපාක දීමට සමත් නොවන්නාහ. අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි ගති විපත්තිං ආගම්ම විපච්ඡන්ති. ගති විපත්තිය නිසා විපාක ගෙන දෙන්නා වූ ඇතැම් පාප කර්මයෝ ඇත. අපාය ගතිය ගති විපත්තියයි. යම් කිසි අකුසලයකින් අපායෙහි උපතහොත් ගති සම්පත්තිය නිසා විපාක දීමට අසමත්ව තිබූ අකුසල කර්මයෝ ගති විපත්තියේදී විපාක දෙන්නට පටන් ගන්නාහ. ඊතා දුබල වූද අකුසල කර්මයට ගති විපත්තියේදී විපාක දීමට අවකාශ ලැබේ. ගති විපත්තියට වරක් පැමිණියා වූ සත්වයාහට ඔහු නැවත වරින් වර දිගටම තිරිසන් බවින් പ്രേත බවටද, പ്രേත ලෝකයෙන් නරකයටද, නරකයෙන් නැවත තිරිසන් බවටද, പ്രേත බවටද පමුණුවමින් දීර්ඝ කාලයක් අකුසල කර්මයෝ විපාක දෙන්නාහ. ඊතා දීර්ඝ කාලයකින් මිස නැවත ඔහුට සුගතියට එන්නට ඉඩ නොලැබෙන්නේය. අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි උපදි විපත්තිං ආගම්ම විපච්ඡන්ති. උපදි විපත්තිය නිසා විපාක දෙන්නා වූ ඇතැම් පාප කර්මයෝ ඇත. ශරීරයේ අසෝබන වීම හා අංග විකල වීම උපදි විපත්තියයි. ඇතැමුන්ට උපදි විපත්තිය උප්පත්තියෙන්ම හිමි වේ. ඇතැම්හු උප්පත්තියෙන් උපදි සම්පත්තිය ලබා පසු කාලයේ රෝගයෙන් හා අන්තරායන් නිසා උපදි විපත්තියට පැමිණෙයි. උපදි විපත්තියෙහි පිහිටි විරූපී පුද්ගලයා ජනයාට අප්‍රියයි. සහෝදර සහෝදරියන්ට මව්පියන්ට වුවද එතරම් ප්‍රිය නැත. මාපියෝද උපදි සම්පත්තිය ඇති දරුවාට වඩා සලකයි. එය නැති දරුවාට වැඩි සැලකිල්ලක් නොකරයි. ගිය තැනදී විරූපී පුද්ගලයා කොන් කරයි. ඒ නිසා උපදි සම්පත්තියේදී විපාක දීමට නොසමත් දුබල අකුසල කර්මයෝද මේ අවස්ථාවේදී ඔහුට විපාක දෙයි. අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි කාල විපත්තිං ආගම්ම විපච්ඡන්ති. කාල විපත්තිය නිසා විපාක දෙන්නා වූ ඇතැම් පාප කර්මයෝ ඇත්තාහ. නපුරු රජුන් ඇති, නපුරු ආණ්ඩු ඇති, නපුරු මිනිසුන් ඇති කලට වැසි නොලබන
ගොවිතැන් පාළුවන රෝග බහුල ආහාර දුබර කාලය විපත්ති කාලයයි. කාල විපත්තියේදී මිනිසයාට නිතරම පැමිණෙන්නේ දුක් කරදරයි. ඒ දුක් කරදර පැමිණීම කාල සම්පත්තියේදී විපාක දීමට නොසමත්ව තිබූ දුබල පාප කර්මයන් විපාක දීමට පටන් ගැනීමයි. අත්තේ කච්චානි පාපකානි කම්ම සමාදානානි පයෝග විපත්තිං ආගම්ම විපච්ඡanti. ප්‍රයෝග විපත්තිය නිසා විපාක දෙන ඇතැම් පාප කර්මය ඇතහ. බේබදුකම, සල්ලාලකම, සූදුව, පමණට වඩා උඩඟු වීම, අසල්වැසියන් විරුද්ධ කර ගැනීම, නොසැලකිල්ලෙන් කටයුතු කිරීම හා තවත් නොයෙක් පව්කම් කිරීම ප්‍රයෝග විපත්තියයි. ඒ නිසා ඇතෙමුන්ට නින්දා ලබන්නට, පහර කන්නට, නඩුවලට හසු වීමට, රෝගවලට ගොදුරු වීමට, රැකියාවෙන් පහවීමට සිදුවේ. සමහර විට ඔවුන්ගේ ධනයද සතුරෝ පැහැර ගනිති. සමහර විනාශ කර දමති. එසේ දුක් කරදර අලාභහානි වීම ප්‍රයෝග සම්පත්තියේදී විපාක නොදිය හැකිව තිබූ පාප කර්මයන් ප්‍රයෝග විපත්තියේදී විපාක දීමයි. අත්තේ කච්චානි පාපකානි කල්යානි ගති විපත්ති පති බල්හානි න විපච්ඡanti. ගති විපත්තිය නිසා විපාක නොදෙන්නා වූ ඇතැම් කුසල කර්මයෝ ඇතහ. ඇතැම්හු බොහෝ පින්කම් කරයි. එසේ පින් කළ අයගෙන් ඇතැමෙක් මරණාසන්නයේදී දූ දරුවන්ට හෝ ගේ දොර වතුපිටිවලට හෝ සංගවා ඇති යම්කිසි වස්තුවකට හෝ ආශාවෙන් සිටගෙන ප්‍රේතව හෝ තිරිසන්ව හෝ උපදිති. ප්‍රේත ගතිය, තිරශ්චීන ගතිය කුසලයන්ට විපාක දීමට තැනක් නොවන බැවින් ගති විපත්තියෙන් ඒ කුසලයෝ විපාක නොදෙති. තිරශ්චීන ප්‍රේත ගති දෙකෙහි ස්වල්ප වශයෙන් කුසලයන්ට විපාක දීමට අවකාශ ඇත. නිරය ගතිය හෝ අසුර ගතියට පැමිණියහොත් එහිදී කුසලයන් හට විපාක දීමට තැනක් ඇත්තේමය නැති බවයයි කිව යුතුය. අත්තේ කච්චානි කල්යාණානි කම්ම සමාදානානි උපදි විපත්ති පතිබල්හානි න විපච්ඡanti. උපදි විපත්තියෙන් බාධා වීම නිසා විපාක නොදෙන්නා වූ ඇතැම් කුසල ධර්මය ඇතහ. බොහෝ පින් නැත්තා වූ කෙනෙකු යම්කිසි පාප කර්මයකින් ප්‍රේතයෙකුසේ විරූපීව උපන්හොත් ඉපදීමෙන් පසු සුදු කබර ආදී රෝගයකින් හෝ විරූප වුවහොත් අනතුරකින් අංග විකලත්වයට හෝ පැමිණියහොත් ඔහුට උපදි සම්පත්තියේදී විපාක දිය හැකි කුසල කර්මයෝ විපාක නොදෙති. උපදි විපත්තිය නිසා බිරියක් ලැබීමට පින් නැති තැනැත්තා බිරියක් නොලබයි. සැමියෙකු ලැබීමට පින් නැති කත සැමියෙකු නොලබයි. උසස් තනතුරු ලැබීමට පින් නැත්තා තනතුරු නොලබයි. පැවිද්ද ලැබීමට පින් නැත්තා පැවිද්ද නොලබයි. එයට නිදසුනක් වශයෙන් විභංග අටුවාවෙහි මේ කතාව දක්වා තිබේ.